Hi boys, welcome කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න ඉතින් අද ගෙනාව පොඩි unboxing video එකක් boys. අද මම පොඩි කැමරා එකක් විඳ දී ගත්තා. ඉතින් දන්නවනේ පොඩි භාණ්ඩයක් මේක. ගොඩක්ම චූටි. අපි නිකන් මේක unbox කරලා බලන්න හදන්නේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට ගේන්න හිතුවා ඒක මොනවද තියෙන්නේ කියලා බලන්න. මේක Pocket 2 එකේ creator combo එක. මේක ගත්තේ camera.lk එකෙන්. අපි බලමු මේක unbox කරලා paper cut එහෙම නෑ boys. කෙලින්ම campus එකේ ඉන්නේ. අපි නිකන් unbox කරලා බලමු. හරි boys අපි unbox කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. paper cutter එම නෑ boys දන්නවනේ ඉතින්. tape එක ගාලා boys. තව තියෙනවා boys අපි memory card එකකුත් ගත්තා 128GB. මේක snack disk එකකින් ගත්තේ. අපි ඇරලා බලමුද. nice. මේක තමයි තියෙන්නේ. ඉතින් අපිට තියෙනවා boys අපේ Pocket 2 එක මට හිතේ. තියෙන අපේ Pocket 2 එක. ඊට පස්සේ මේක ෆෝන් එකට කනෙක්ට් කරන්න හැටි DJI Matrix එක වෙන පොඩි සඳහනක් තියෙනවා අපි බලමු. මේක ඇතුලේ මොනවා හරි තියෙනවා මේ පෙට්ටිය ඇතුලේ. ඊට පස්සේ බලමු. paper works තියෙනවා. paper works ටික. ඊට පස්සේ මේකේනවා boys do it all handle කියලා එකක්. මේක මේ normal එකේ නෑ. ඒ කියන්නේ Pocket 2 එකේ නෑ. මේ creator combo එකේ විතරයි මේ set එක එන්නේ. මේකට කියන්නේ ඔව් do it all handle එක. ඊට පස්සේ DJI ලගේ mic එක. ඊට පස්සේ tripod mount එකයි. ඔව් tripod mount එක තියෙනවා. පොඩි tripod එකක් එනවා. තව මොනවද තියෙන්නේ? එච්චරයි. nice මේ ටික විතරයි තියෙන්නේ මේකේ. අපි බලමු මේ ඇතුලේ මොනවද තියෙනව මෙන්න do it all handle එක. ඒකෙත් යට තියෙනවා මේ tripod වල mount කරනවා නම් boys තව පොඩි මේ තියෙන්නේ මේක තියෙනවා mini tripod එකක්. අපිට මට ඉතින් මේකෙන් set කරලා ගානට මේක තියන්න නැගි Pocket 2 එක මට ඉතින් table එකක් උඩ මේක උඩ තියලා nice. ඒක අපි පස්සේ බලමු. හරි ඒක පැත්තකින් තියාගමු. මේ තියෙන boys do it all handle එක. මේකට අපිට microphone එක set කරන්න පුළුවන්. මෙතනින් charging port එක එනවා මෙතෙන්ට. nice. යට tripod mount එක තියෙනවා. මෙතන charging port එක මෙතෙන්ට ගන්න පුළුවන්. මේක මේ Pocket 2 එකට mount කරාට පස්සේ. nice. මේ තියෙන්නේ boys microphone එක, wireless microphone එකක්. මේකටත් මට හිතේ මේ මෙතෙන්ට mic එකක් අපිට connect කරගන්න පුළුවන්. ඉතින් clip එක තියෙනවා. වින් කටින් ටූල් එකක් බලමු අපි ඉස්සරහට අම්බේ. මේක පොඩි දාලා. nice. paper works ටික අපි බලමු දැන් මේ box එකේ මොකද්ද තියෙන්නේ කියලා. මේක අරින්නේ කොහෙන්ද? nice මෙතන ගියා. පෙට්ටි දැක්කම කඩන්නමයි හිතේ. nice. මේකේ තියෙනවා boys අපිට මුලින්ම මේ තියෙන්නේ boys wide angle lens එකක් තියෙන්නේ මේකේ. ඒක තියෙනවා. ඊට පස්සේ මේ තියෙනවා lightning ඒ කියන්නේ iPhone වලට මේ කනෙක්ට් කරනවා නම් ඒක තියෙනවා. ඊට පස්සේ තව තියෙනවා මේ තියෙන්නේ boys type C එක. Android phone වලටම කනෙක්ට් කරනවා නම් මේක තියෙනවා type C. මේ stick එකේ තව තියෙනවා boys මේවත් තියෙනවා. pin cutting tool එක තියෙනවා මේ mic එකට අපිට උලංගෙන් එන noise එක අවම කරගන්න. ඒක තියෙනවා. ඊට පස්සේ මේ තියෙන boys joystick එක. අපි ඒක අර එළියට අරන් බලමු. තව තියෙනවා boys ඇතුලේ cable වගේක්. මේක දාගන්න දීලා තියෙනවා නිකන් කැමරා එක වැටෙනවා නම් එම අතේ දාගන්න පුළුවන් මේකෙන් තියෙන නිසා. charging cable එක තියෙනවා. charging cable එක තියෙනවා. ඔව් charging cable එක තියෙනවා. ඒ ටික තමයි තියෙන්නේ. මේ තියෙන්නේ boys අපේ Pocket 2 එක ටිකක් බරයි. සාමාන්‍ය ෆෝන් එකක් විතර බරයි වගේ කියලා දැනෙනවා. ඒ බලමු මේක. මේ තියෙන්නේ boys Pocket 2 එක. hard plastic වලින් හදපු කේස් එකක් එකන්නේ boys. ඒකෙන්ද අපිට පොඩි chance එකක් තියෙනවා මේකේ කිලින්න damage වෙන්න වෙනව තියෙනවා. අවදානම පට්ට අඩු. මේ කට්ටිය හොඳට ඒක pack කරලා එවලා තියෙනවා. හරි අපි shape එක එළියට ගමු බලන්න. පොඩ්ඩක් තදයි මේ ස්පොන්ජ් එකම දාලා තද කරලා තියෙන්නේ. nice.
මේ තියෙන අපේ Pocket 2 එක boys. මෙන්න මෙච්චරයි cam එකේ තියෙන්නේ. nice 3 axis gimbal එකක් එන්නේ. nice අපි බලමු. මේක ඇතුලේ තියෙන පොඩි අනම්මනම් පොඩි කැලි ටික. මේ තියෙන්නේ boys අපේ Pocket 2 එක. මේක තමයි කැමරා එක. මේක තමයි බාන්නේ. අපි මේක පොඩ්ඩක් ගලවමු. හරි මේක ගලවුවා. මේකට පැකින් පැක් කරලා වෙනස් ඉතිරියට තියෙනවා. ස්ටිකර්ස් ඉන්සරේ ගලවමු. ගලවුවා. වටේම ගහලා තියෙනවා. මෙතන මට ඉතින් මේන් ඩිස්ප්ලේ එක අපි මේක ඔන් වෙනවද කියලා බලමු. නයිස් කැම් එක ඔන් වුණා. පොඩි වැඩ කැලලක් කියම gimbal එකෙන් දානවා කැම් එක ඔන් වෙද්දි. එතනින් අපි මුලින්ම දීලා තියෙන ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්න. device not activate connected. boys අපි ඉස්සෙල්ලම මේ device එක activate කරගන්න ඕන. ඒකට මේ DJI Mimo app එකෙන් connect වෙලා තමයි ඒ ටික කරගන්න ඕන. අපි ඒ ටික කරගෙන බලමු කැමරා එකේ වැඩ කොහොමද කියලා. හරි. හරි boys ඔන්න අපි Pocket 2 එක activate කරගත්ත DJI Mimo app එක දාලා අපි දැන් මෙතන පොඩ්ඩක් වැඩ බලමු. මේක තියෙනවා එක එක කැමරා එක මෙතන rotate කරන්න පුළුවන්. record කරන්න මේ බටන් එකෙන් තියෙනවා. ඒ ෆොටෝ මොඩ් එක තියෙන්නේ. තාම මාත් වැඩේට අලුත්. අපි ඉස්සරහදී බලමු ඉතින් මේකේ තියෙන වැඩ මොනවද කියලා. වීඩියෝ 1080p 30fps. gimbal වලට එක එක මොඩ් තියෙනවා. nice. වැඩ ගැරි ගොඩක් තියෙනවා යාළුවේ. අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙන්නේ. ඉස්සරහදී බලමු අපි මේකේ වීඩියෝ ක්වොලිටි එක නම්මනම් ඔක්කොම බලමු. අපි ඉස්සරහදී මේකෙන් තමයි ඔක්කොම වීඩියෝ ගේන්න හිතන්නේ. ඉතින් ඉස්සරහදී බලමු ඉතින්. ඊට අමතරව මේකේ tripod mount එක ඊට පස්සේ තව mount ගොඩක් තියෙනවා boys මේකේ lightning port එක ඒ කියන්නේ iPhone එකට මම මේක connect කරනවා නම් ඊට පස්සේ ටික ඔක්කොම තියෙනවා. හරි. ඉස්සරහදී වීඩියෝ වලින් අපි බලමු මේකේ වැඩ ගැල්ලි.